ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට හදන්න කියලා දෙන්න යන්නේ තේ බොන වෙලාවට කෙසෙල් කොළවල හදන අමුතුම විදිහේ කේක් එකක්. අපි දැන් බලමු මේ රසමරස ක්ලෝරොට් කේක් හදන්නේ කොහොමද, ඌනා කරන්නේ මොනවද කියලා. හාල් පිටි ග්‍රෑම් 100ක්. පීරිසිකෝප්ප වලින් නම් එකක් ගන්න. චීනි ග්‍රෑම් 100ක්. පීරිසිකෝප්ප වලින් නම් 4න් 3ක් ගන්න. පොල් කිරි මිලිලීටර් 300ක්. පීරිසිකෝප්ප වලින් නම් 2ක් ගන්න. ලුණු තේ හැඳි 4න් 1ක්. සීනි කැරමල් කරගන්න සීනි මේස හැඳි 2ක්. උණු වතුර පීරිසිකෝප්ප 4න් 1ක්. මුලින්ම සීනි කැරමල් කරගන්න සීනි මේස හැඳි 2 දාගත් භාජනය ගින්දර අඩුවෙන් දාගෙන ලිපේ තියාගන්නවා. සීනි හැඳි ගානේ නැතුව මේ විදියට කැරමල් කරගන්නවා. සීනි කැරමල් වුණාට පස්සේ උණු වතුර පීරිසිකෝප්ප කාලා එකතු කරගෙන හොඳින් දිය කරගන්නවා. දැන් ඉතුරු සීනි, ලුණු, පොල් කිරි එකතු කරගෙන හොඳින් දිය කරගන්න. සීනි දිය වුණාට පස්සේ හාල් පිටි ටික එකතු කරගෙන කැට හිටින්නේ නැති වෙන්න හොඳින් මිශ්‍ර කරගන්න. මිශ්‍රණය උකු වෙනකන් මේ වගේ නොනවත්තාම හැදිගා ගන්නවා. මිශ්‍රණය මේ වගේ ටිකක් උකුවට හදාගත්තා. දැන් ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් හදාගත් කේක් මිශ්‍රණය මේ වගේ කෝප්පයකට දාගත්තා. කේක් මිශ්‍රණය දාගන්න මේ වගේ සෙන්ටිමීටර් 20ක් දිග 10ක් පළල කෙසෙල් කොළ අරගන්න. ඔයාලා කෙසෙල් කොළ හොඳින් සෝදා තෙත ඉවත් කර අරගන්න. දැන් කෙසෙල් කොළවල පොල් තෙල් ටිකක් ගාගන්නවා. කෙසෙල් කොළයේ තෙල් ගාගත් පැත්ත ඇතුළට හිටින්න මේ වගේ ගොටු හදාගන්නවා. හදාගත් ගොටුවේ ටූත් පීක් එකක් හෝ ඉරටු කෑල්ලක් මේ විදියට ගසා ගන්න. ගොටු හදාගත්තට පස්සේ ගොටු වල උඩ වැඩි කොටස මේ විදියට කපා ගත්තා. හදාගත් ගොටු භාජනයක මේ විදියට තියාගත්තා. ඊළඟට හදාගත් කේක් මිශ්‍රණය ගොටු වලට මේ විදියට දාගන්නවා. ඔයාලා කේක් මිශ්‍රණය මේ වගේ ගොටුවෙන් 4න් 3කට දාගන්න. දැන් ක්ලෝරොට් කේක් ස්ටීම් කරගන්නවා. විනාඩි 25කට පස්සේ කේක් ස්ටීම් වෙලා තියෙනවා. ඔයාලත් මේ රසමරස කේක් තේ බොන වෙලාවට හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න.